හෙල්ලෝ යාළුවනේ, අද මායි සංදේශ් අයියයි දිනිදුයි යනව හපුතලේ. අපි එහෙට ගිහිල්ලාම ඔයගොල්ලන්ට මං පෙන්නන්නම්. හෙලෝ යාළුවනේ, අපි දැනට ආව හපුතලේ යනවා කිව්වට හපුතලේටම ගියේ නැද්ද කොහෙද? මං දන්නෙත් නෑ හරියට. මං මේ පැත්තේ නෙමෙයි. ඉතින් අද අපි ආවේ ලංකාවේ ලස්සනම බැංගලෝ එකක් වන එඩිෂන් බංගලාවට. ඉතින් යාළුවනේ මම දැන් මෙතන පිනුමක් ගහන වීඩියෝ එකක් දාන්න යන්නේ. ඉතින් කොහොමද යාළුවනේ මගේ පිනුම් ටික තාම හොඳටම බෑ ඔතින්. මගේ කුරුණෑගල යාළුවෝ තරම් නම් බෑ, මොකද මං අම්පාරේ නතර. ඉතින් යාළුවනේ තව දෙයක් කියන්න ඕනේ. දසුන් අයියා තමා මේ ගමන ප්ලෑන් කළේ. අන්තිමේදී සිරිල් අයියාම මේ ගමනට පොල්ල තිබ්බ. ඉතින් යාළුවනේ මෙතනින් මේ ව්ලොග් එක ඕවරයි. අපි ටික දැන් මේ කැබ් එක ගෙදර යන ගමන් ඉන්නේ. එහෙනම් අපි යනවා ගයිස්. ඊළඟ ව්ලොග් එකෙන් සෙට් වෙමු.